ආයුබෝවන් සියලු දෙනාම ගොඩාක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. මේ තියෙන්නේ මම හැදුව සැරම සැර රසම රස රාමයන් noodles එක. මම මේක හැදුවේ Maggi noodles වලින්. එහෙනම් අපි බලමු Maggi වලින් රාමයන් හදන්නේ කොහොමද කියලා. මුලින්ම මම රාමයන් එකට ඕනි සුදු ලූණු ටික මේ විදිහට තලලා පොඩි කෑලි වලට කපාගෙන පැත්තකින් තියාගත්තා. තව මම හිතුවා මේකට ලූණු කොළ ටිකක් කපලා ගත්තොත් හොඳයි කියලා. ඒ නිසා මම ලූණු කොළ ටිකත් මේ විදිහට කපාගෙන පැත්තකින් තියාගත්තා. මම මේ රාමයන් එක හදන්න Maggi පැකට් 3ක් ගත්තා. මම මේ තුනම පෑන් එකක් ලිපේ තියලා උණු වතුර දාලා හොඳට කලවම් කරගත්තා. මේ ටික ගානට තැම්බුණාට පස්සේ මම මේ වගේ පෙනේරකින් වතුර ටික පෙරාගෙන මේක පැත්තකින් තියාගත්තා. දැන් මම මේ රාමයන් එකට ඕනි සෝස් එක හදාගන්න නූඩ්ල්ස් තම්බපු වතුර වලින් කෝප්ප භාගයයි වතුර කෝප්ප භාගයයි භාජනයකට දාගන්නවා. ඊළඟට මම මේකට කෑලි මිරිස් මේස හැඳි 2යි සෝයා සෝස් මේස හැඳි 2යි සීනි මේස හැඳි 1/2යි දාලා හොඳට කලවම් කරගන්නවා. සෝස් එක මේ විදිහට හදාගෙන ඒක පැත්තකින් තියලා පෑන් එකක් ලිපේ තියාගෙන තෙල් මේස හැඳි 2ක් විතර දාගන්නවා. තෙල් ටික හොඳට රත් වෙගෙන එද්දී මම ඒකට කපාගත්තු සුදු ලූණු දාලා රන්වන් පාටක් එනකල් බැද ගන්නවා. ඒ ටික බැදුනම මම කලින් හදාගත්තු සෝස් එකත් එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. සෝස් එක හොඳට උතුරාගෙන එනකොට මම තම්බගත්තු නූඩ්ල්ස් ටික දාලා හොඳට කලවම් කරගන්නවා. මේ වෙලාවේදී ඔයාලට පුළුවන් ඔයාලගේ රස අනුව මේකට ලුණු එකතු කරගන්න. ලුණු එකතු කරලා හොඳට කලවම් කරගෙන ටිකක් වෙලා ලිපේ තියලා ලිප ඕෆ් කරගන්න. දැන් මම මේ රාමයන් එක හදාගෙන ඉවරයි. මේක ටිකක් සැරයි වගේම හරිම රසයි. අන්තිමට මම මේකට කපාගත්තු ලූණු කොළ ටික උඩින් දාගන්නවා. ඒ වගේම මම මේකට තම්බගත්තු බිත්තරයක් දෙකට කපලා මේකෙන් තියාගත්තා. ඉතින් මගේ වීඩියෝ එක නැරඹුවාට ඔයාලට බොහොම ස්තුතියි. ඔයාලත් මේක හදලා බලලා මට රස කියන්න අමතක කරන්න එපා. ඔයාලා තාම මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. තවත් රසවත් රෙසිපි එකක් අරන් ඉක්මනින් එන්නම්. ඔයාලට සුබ දවසක්.